ඉතින් අදත් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද අපි ඩවුන්ලෝඩ් කරගත්ත තීන්දුව ringtone එකට change කරගන්නේ කියලා. මුලින්ම අපි ඒකට කරන්න ඕනේ setting වලට යන එක. setting වලට ගියාට පස්සේ මේ යටින් තියෙනවා sound and vibration කියලා. ඒක මත ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකටයි ඇතුළු වෙන්නේ. මෙතන option එකක් තියෙනවා ringtone කියලා. ඊට පස්සේ ringtone එක මත ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතන වටනවා ඔයාලගේ theme වර්ග දෙක. මම මෙතන theme 2 මත ක්ලික් කරනවා. ඊට පස්සේ මේ හරිය තියෙනවා plus mark එකක්. ඒ plus mark එක මත ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයගොල්ලෝ ඇතුළු වෙනවා. ඊට පස්සේ ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්ත කැමති හින්දුවක් මෙතනින් ඔයාලා දෙන්න ඕනේ ringtone එකට. මම මෙතනින් මේ හින්දුව දෙනවා. අයර් එකට ආටා අපේ එහා ගෙදර නීටා ඊටෝට තමයි රීටා මේ මාත් එක්ක පැනලා ගිහින් රැට ක්ලික් කරන්න. ඊට පස්සේ දැන් අපේ ringtone එක change වෙලා තියෙන්නේ. හොඳයි ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දුන්නේ කොහොමද අපි ඩවුන්ලෝඩ් කරගත්ත තීන්දුව ringtone එකට change කරගන්නේ කියලා. මම ringtone මාරු කරන එක කොටස description එකේ යටින් දාන්නම්. ඒක ඔයාලා බලන්න. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පහලින් subscribe button එක ටච් කරලා බෙල් අයිකන් එකත් ඕල් දෙන්න. හොඳයි ඉතින් අදට මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.